Welcome to our YouTube channel. Today I am going to show about how to create Fiverr account in Sinhala tutorial. Don't forget to subscribe my channel. හරි ඒගොල්ලන්ගේ සාදරයෙන් පිළිගන්නවා Mastermind YouTube channel එකට. අද වීඩියෝ එක අරගෙන ආවේ කොහොමද අපි නිවැරදිවම Fiverr එක account එකක් හදාගන්නේ කියලා. හරි ඉතින් මුලින්ම ඔයගොල්ලෝගේ Chrome browser එක open කරගන්න ඕනේ. Chrome browser එක open කරගෙන ඔයගොල්ලෝ search කරගන්න ඕනේ මේ විදිහට Fiverr කියලා. මේ විදිහට Fiverr කියලා search කරාට පස්සේ ඔයගොල්ලෝ එන්නේ මෙන්න මේ වගේ interface එකකට. මෙතන ඔයගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් Fiverr freelancer service marketplace කියලා. අන්න ඒකට එකපාරක් click කරගන්න. මේකට ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ ඉන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඔයගොල්ලන්ට මෙතන උඩ බලා ගන්න පුළුවන් join කියලා බටන් එකක් තියෙනවා. ඒකට එකපාරක් ටච් කරගන්න. ඒකට ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට එන්නේ මේ විදිහට create a new account කියලා. ඔයගොල්ලෝ මෙතන තියෙන continue with Google කියන එකට එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතනට ඔයගොල්ලන්ගේ Google account එක select කරන්න. හරිද ඊට පස්සේ ඔයගලන්ට එනවා choose a username කියලා. මම මේ විදිහට මගේ username එක මේ විදිහට දෙනවා. හරිද මේ විදිහට ඔයගලන්ගේ username එක select කරාට පස්සේ මෙතන යටම බලා ගන්න පුළුවන් create my account කියලා එකක් තියෙනවා. ඒකට එකපාරක් click කරගන්න. ඒකට click කරාට පස්සේ ඔයගලන්ට එනවා මේ විදිහට we want to tailor your experience so you will feel right at home. මෙතන එනවා buying freelance service ද selling freelance service ද. ඔයා මේකේ freelancer buy කරනවා නම් buying freelance service දෙන්න. නැත්නම් ඔයාගේ product එකක් sell කරනවා නම් selling freelance service දෙන්න. මම මේ විදිහට selling freelance service කියන එකට click කරලා next button එක click කරගන්නවා. ඊට පස්සේ මෙතන අහනවා solo freelancer කෙනෙක්ද agency employee කෙනෙක්ද. මම මේ විදිහට solo freelancer කියන එක දීලා next button එක click කරගන්නවා. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් I'm just getting started freelance online freelance offline both online and offline. මෙතනට මම recommend කරනවා ඔයාලන්ට මෙතන තියෙන I'm just getting started කියන එක දීලා මෙතන finish කියන button එක click කරගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා complete your seller profile කියලා. මේකට එකපාරක් click කරගන්න. හරිද ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලන්ගේ ප්‍රොෆයිල් අයිකන් එක තියෙනවා. මේකට ක්ලික් කරලා එලා මෙතන තියෙන ප්‍රොෆයිල් කියන බටන් එකට එකපාරක් ක්ලික් කරගන්න. හරිද ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඊට පස්සේ ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් මෙතන ප්‍රොෆයිල් ෆොටෝ එකක් ඇඩ් කරන්න තියෙන්නේ. හරිද මම මේ විදිහට දැන් මගේ ප්‍රොෆයිල් ෆොටෝ එකක් මේ විදිහට ඇඩ් කරගන්නවා. හරිද මම මේ විදිහට මගේ ෆයිල් නේම් එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් type your display name කියලා එකක් තියෙනවා. මම මේකට මේ විදිහට display name එකක් ඇඩ් කරගන්නවා. මෙන්න ඇඩ් කරගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ යටම තියෙනවා save display name කියලා. ඒකට එකපාරක් ක්ලික් කරගන්න. හරි ඉතින් මම දැන් මේ විදිහට display name එක select කරගත්තා. ඊට පස්සේ ඔයගලන්ට පල්ලෙහාට scroll කරද්දී බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා description කියලා බටන් එකක්. මේ description කියන බටන් එකට දාන්න ඕනේ ඔයගොල්ලෝ ගැන description එකක් තමයි දාන්න ඕනේ. අද ඔයගලන්ට මේ description එක දාන්න අදහසක් නැත්නම් ඔයගොල්ලෝ ආයි වෙනම tab එකක් open කරගෙන දාන්න මේ විදිහට Fiverr description examples කියලා මේ විදිහට search කරගන්න. search කරාට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා. මේ වගේ එකට ගිහිල්ලා බලන්න Fiverr description එකක් තියෙනවද කියලා බලමු අපි. හරි ඉතින් දැන් මම මේ විදිහට වෙන කෙනෙක්ගේ description එකක් මෙතනට ගෙනලා මේ විදිහට paste කරගන්නවා. ඔයගොල්ලෝ මේ paste කරාට මදි මේක දැන් ඔයගොල්ලන්ගේ විදිහට edit කරගන්න ඕනේ. දැන් මම මේ විදිහට මේක edit කරගන්නවා. හරි ඉතින් මම දැන් මේ විදිහට මගේ description එක
ක්‍රියේට් කරගත්තා. ඊට පස්සේ මෙතන තියෙන අප්ඩේට් බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයගොල්ලන්ගේ ඩිස්ක්‍රිප්ෂන් එක ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පල්ලෙහාට ස්ක්‍රෝල් කරාම බලා ගන්න පුළුවන් මේ විදිහට ලැන්ග්වේජ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙතන ඉංග්‍රීසි කියන එක වැටලා තියෙන එක මේ එඩිට් කියන එකෙන් ඔයගොල්ලන්ට මේකේ ලෙවල් එක දා ගන්න පුළුවන්. මේකේ ඔයගොල්ලෝ දා ගන්න මෙන්න විදිහට ෆ්ලුවන්ට් කියන එක දාලා මෙතන තියෙන අප්ඩේට් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඇඩ් නිව් කියන තැනින් ඔයගොල්ලන්ට තව ලැන්ග්වේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට මම මේ විදිහට සිංහල කියන විදිහට ඇඩ් කරලා මේ විදිහට ෆ්ලුවන්ට් කියන එක දෙනවා. මේ විදිහට ඇඩ් කරනවා. ඔයාලන්ට ටැමිල් පුළුවන් නම් ටැමිලුත් ඇඩ් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා link account කියලා මේ විදිහට Google account එක link කරලා තියෙන්නේ. කැමති නම් FB account එක link කරන්න පුළුවන්. හරිද? ඔයගොල්ලන්ගේ විදිහට profile එක create කරලා ඉවර නම් ඔයගොල්ලන්ගේ නැවතත් profile button එක click කරලා මෙතන දෙන become a seller කියන එක click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට පහළට scroll කරාට පස්සේ මෙතන තියෙනවා මේ විදිහට get started කියලා button එකක්. ඒක උඩ එකපාරක් click කරගන්න. ඒකට ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට මෙතන මේ යටම තියෙන කන්ටිනියු බටන් එක ක්ලික් කරගන්න. මෙතනත් කන්ටිනියු බටන් එක ක්ලික් කරගන්න. මෙතනත් කන්ටිනියු කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට එනවා personal info කියලා. මෙතනට full name එක දෙන්න ඕනේ. මම මේ විදිහට දෙනවා master මෙතන දෙනවා මම මේ විදිහට mind කියලා. හරි ඉතින් මේ විදිහට මගේ full name එක දුන්නා. profile picture එක හරිය description එකත් අපි add කරා language උත් අපි add කරා ඊට පස්සේ මෙතනදී continue button එක click කරගන්න ඊට පස්සේ එනවා ඔයගොල්ලන්ගේ occupation එක තෝරන්න මම මේ විදිහට graphic design කරන නිසා graphic and design කියන එක මේ විදිහට select කරනවා මම මෙතන ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති දෙකක් හෝ පහක් උඩරිම පහයි select කරන්න පුළුවන් මම මේ විදිහට select කරනවා මම මේ විදිහට select කරන්නම් album cover design select කරනවා මේ විදිහට image editing logo design social media design web design මේ වගේ මම මේ විදිහට පහක් select කරනවා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අවුරුද්ද ඒ කියන්නේ පටන් ගත්ත අවුරුද්ද දැන් කොච්චර අවුරුදු ගාණක් කරලා තියෙනවද කියලා මේක අනිවාර්යයෙන් ඔයගොල්ලෝ අවුරුදු 3ක් හෝ අවුරුදු 5ක් විතර වැඩියෙන් දෙන්න හරි ඉතින් මම මේ විදිහට දෙනවා 2018 පටන් ගත්තා කියලා දෙනවා මෙතන 2023 කියලා දෙනවා දැන් අවුරුදු 2023 දෙනවා ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් ඔයාලන්ට ස්කිල්ස් set කරන්න පුළුවන් මේ විදිහට ඔයගොල්ලෝ type කරගන්න පුළුවන් ඕන නම් ඔයගොල්ලෝ Photoshop ගැන දන්නවා නම් මේ විදිහට type කරගන්න පුළුවන් Adobe Photoshop කියලා මේ විදිහට type කරලා එලා මෙතන experience level කියන එකට අනිවාර්යෙන් දෙන්න expert කියන එක මෙතන add button එක click කරගන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට තාමක් හරි skill එකක් තියෙනවා නම් මේ විදිහට ඒකත් මේ විදිහටම මෙහෙම දෙන්න මේ විදිහට දුන්නාට පස්සේ Adobe Illustratorත් මට පුළුවන් නිසා මම දෙනවා ඒකත් expert දීලා මේ විදිහට add button එක click කරගන්නවා හරි ඉතින් මම දැන් මේ විදිහට මගේ skills ටික මේ විදිහට add කරගත්තා ඊට පස්සේ ඔයගලන්ට එනවා මේ වගේ එකක් education එක set කරගන්න කියලා මෙතනට ඔයගොල්ලෝ මේ විදිහට university එක නැත්තම් ඔයගලන්ට බොරු හරි මේකට add කරත හැකි ඉතින් මම මේ විදිහට දැන් මේ විදිහට ශ්‍රී ලංකාව set කරලා college university name එකට මම දානවා මේ විදිහට University of Colombo කියලා විදිහට දානවා ඊට පස්සේ title එක විදිහට මේක දාන්න පුළුවන් ඔයගලන්ට කැමති එකක් දාන්න පුළුවන් මේජර් කියන එකට දාන්න පුළුවන් ඒ කියන්නේ ඔයගලන්ට ඩිග්‍රී එක හම්බුනේ මොකක් සම්බන්ධවද කියලා මම මේ විදිහට graphic design කියන එක විදිහට select කරලා මෙතන අවුරුද්ද විදිහට මම select කරගන්නවා 2020 වගේ select කරලා මෙතන add button එක click කරගන්නවා ඊට පස්සේ මෙතන ඔයගලන්ට ඕන නම් certification එකක් තියෙනවා නම් ඒ certificate upload කියන එකට මේ විදිහට දෙන්න ඔයගලන් මුලින්ම ඒ certificate එක හම්බුන category එක ඊට පස්සේ හම්බුන certificate එක මොකක්ද කියන එක මෙතනට දෙන්න මම මේ විදිහට දෙනවා Photoshop කියලා මේක හම්බුනේ මම දෙනවා 2022 කියලා මෙතන add කියන button එක click කරගන්නවා ඊට පස්සේ ඔයගොල්ලන්ගේ personal website එකක් තියෙනවා නම් මෙතනට website link එක දෙන්න හරි ඉතින් දැන් අපි 145ක් complete කරගෙන ඉවරයි ඊට පස්සේ ආයෙ මෙතන තියෙන continue button එක click කරගන්න continue button එක click කරගත්තාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන Google account එක verify වෙලා තියෙන්නේ ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන නම් මෙතන Facebook account එකත් verify කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තියෙන continue button එක click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන email එක verify වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතනට phone number එක add කරගන්න ඕනේ. phone number එක add කරගන්න. හරි ඉතින් මේ විදිහට phone number එක add කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා verify by SMS verify by call කියලා. හරි ඉතින් මම මේ විදිහට verify by SMS කියන එක click කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ phone එකට code එකක් එයි. හරි ඉතින් මම දැන් මේ විදිහට මට ආව කෝඩ් එක මේ විදිහට
කරගන්නවා. ටයිප් කරගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ යටම තියෙනවා submit code කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් verification complete, your phone number was verified successfully, thank you කියලා. මෙතන තියෙන okay button එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙතන security coefficient එකක් add කරන්න පුළුවන්. මම මේ විදියට security coefficient එකක් add කරගන්නවා. ඔයාලට කැමති එකක් එතන add කරගන්න පුළුවන්. add කරලා එලා මෙතන තියෙන finish button එක ක්ලික් කරගන්න. finish click කරාට පස්සේ ආයෙ වැටෙනවා verification complete කියලා. ඊට පස්සේ මෙතන okay කියන එක click කරගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙතන වැටෙනවා email verify, phone number verified කියලා. ඊට පස්සේ අන්තිමට මෙතන තියෙනවා finish කියලා එකක්. ඒක එකපාරක් click කරගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් your seller profile is all set. මෙතන තියෙන done button එක click කරගන්න. හරිද? ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ දැන් අපි හරියටම සාර්ථකවම Fiverr එකේ account එකක් create කරගත්තා. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ මේ Fiverr එකේ gig upload කරලා ඔයගොල්ලන්ගේ business එක improve කරගන්න. හරි, ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද Fiverr එකේ gig එකක් හරියටම upload කරන්න කියලා. හරි, ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න, අමතක නොකර ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න වීඩියෝ එක share කරන්න.